තියෙන ලොකුම පල්ලිය තමයි තියෙන්නේ. ඉතින් ඒක මාරම ලස්සනයි උඩේ ඉඳන් බලද්දි. ඉතින් මාරම ෆීලිං එකක් තියෙන්නේ වෙන මේ රටක ඇවිදිද්දි. ඉතින් මේ ඉතින් ඔන්න දැන් හරියටම ඉන්නේ සොෆියා සිටි එකේ හරියටම මිඩල් එකේ තමයි මේ මම දැන් ඉන්නේ. ඉතින් මේ හරිය මාරම ලස්සනයි. ඒ කියන්නේ මේ පැරණි ගොඩනැගිලි ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි ලස්සන ඉරකුත් තියෙනවා උදෙන්ම. ඉතින් ඉතින් මාරම ලස්සනයි මේ මාරම ලස්සන ලොකේෂන් එක. මාර ලස්සනයි මේ. ඉතින් මේ සාමාන්‍යයෙන් රුමේනියාවට වඩා ටිකක් ලස්සනයි. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ට්‍රාන්ස්පෝර්ට් සර්විස් එක ගොඩක්ම තියෙනවා මෙහි. ඉතින් මෙට්‍රෝ ඊට පස්සේ ගත්තාම නෝමල් බස්, ඊට පස්සේ ට්‍රෑම් බස්, ඊට පස්සේ ට්‍රෑම් කාර්, ඊට පස්සේ මේ හැමදේම මෙහි තියෙනවා. ඒ වගේම තමයි සාමාන්‍ය රුමේනියාවට වඩා පොඩ්ඩක් මිල වැඩි. ඒ කියන්නේ හැමදේටම වඩා මිල වැඩි මෙහි හැමදේම. ඒ කියන්නේ සාමාන්‍ය පොඩි ගාණකින් වැඩි. සාමාන්‍යයෙන් රුමේනියාවේ ලෙයි එකක් කියන්නේ මෙහි ලෙයි එකහ මාරක් වගේ වෙන්න තියෙනවා සාමාන්‍යයෙන් වියදම. ඉතින් පොඩ්ඩක් එක්ස්පෙන්සිව් මේ රුමේනියාවට වඩා. ඉතින් හැබැයි මාරම ලස්සනයි. ඒ වගේම තමයි ගොඩක් මෙහි තියෙන්නේ උදේට රුමේනියාව වගේම තමයි තියෙන්නේ බන් වර්ග තමයි හැමෝම කන්නේ. බන්, පීසා, ඒ වගේ පේස්ට්‍රි අයිටම්ස් තමයි වැඩියෙන්ම කනවා දැක්කේ මම. ඉතින් තාම කණ්ඩ අදහසක් ආවේ නැහැ. තාම බඩගින්නක් ආවේ නැහැ. කොෆි එකක් බිව්වා මම කලින්. ඉතින් තව ටිකක් බලමු ලස්සන. ඉතින් මම යන්න හදන්නේ මේ ඉස්සරහා තියෙනවා මේ සාමාන්‍ය සොෆියා කිව්වහම ෆේමස්ම ආකිටෙක්චර් එකක් තියෙන බිල්ඩින් එකක් තියෙනවා මේ ඉස්සරහා. ඉතින් ඒක බලන්න තමයි ඉස්සල්ලාම යන්න හදන්නේ. ඉතින් ගිහිල්ලා බලමු කොහොමද මේ බිල්ඩින් එක. මට මං එතෙන්ට යන්න තමයි ඉස්සල්ලාම ප්ලෑන් කරගෙන ආවේ. කොහොම හරි මේ ඇවිදලා තමයි හොයාගන්න වෙන්නේ. මොකද ඉන්ටර්නෙට් යූස් කරන්න බෑ. මොකද මේ ඉන්ටර්නෙට් යූස් කරන්න මට සිම් එකක් මං ගත්තේ නෑ. ඒ කියන්නේ එක දවසකට මට සිම් එකක් වැඩන්න තියෙන මං ගත්තේ නෑ. ඉතින් බලමු ඉස්සරහට ගිහිල්ලා කොහොම ලස්සන කියලා. ඉතින් මාරම ෆීලිං එකක් තියෙන්නේ වෙන මේ රටක ඇවිදිද්දි. ඉතින් මේ බලමු තව ටිකක් ඇවිදලා බලමු කොහොමද කියලා.
ගොඩක්ම මෙහි වැඩියෙන්ම තියෙන්නේ මුස්ලිම් පල්ලි තමයි මේ සාමාන්‍යයෙන් බුල්ගේරියාවේ වැඩියෙන්ම තියෙන්නේ කැතලික් චර්ච් වලට වඩා මුස්ලිම් පල්ලි තමයි ගොඩක්ම දකින්න පුළුවන්. ඉතින් අර මේතනත් එකක් තියෙනවා මෙතනත් එකක් තියෙනවා. ඉතින් මේක නම් චර්ච් එකක් මං හිතන්නේ. ඉතින් 아무ද ෆීලින් එකක් තියෙන්නේ මේ මොකද රුමේනියාවේ ඇවිදිනවට වඩා වෙනස් ෆීලින් එකක් තියෙන්නේ මෙහි ඇවිදිද්දි. ඉතින් මාර හැපි මේ ප්‍රශ්නයක් නැතුව බෝඩරින් එන්න හම්බුණා. මොකද කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේ බෝඩර් ක්‍රොස් කරන හැටි ඒ විස්තර ඔක්කොම පස්සේ කියන්නම්. ඉතින් බලමු තවත් ලස්සන කොහොමද බුල්ගේරියාවේ කියලා. ඉතින් මෙතන තියෙන්නේ මොන වගේම හරි නටමුන් තියෙන්නේ මෙතන. ඉතින් මෙතනට යන්න පුළුවන් පල්ලෙහාට. ඉතින් මං ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන චර්ච් එකක් තියෙනවා මෙතන චර්ච් එකක් තියෙන්නේ. ඉතින් ඉස්සරහා තව චර්ච් එකක් තියෙනවා මං ආස තැන. ඉතින් මෙතනත් සුපර් මාකට් එකක් තියෙන්නේ ලොකු. ඉතින් මං ඉස්සෙල්ලත් කිව්වා මෙහි වැඩියෙන්ම තියෙන්නේ චර්ච් වලට වඩා පල්ලි තමයි තියෙන්නේ. ඉතින් ගොඩක්ම තියෙන්නේ පල්ලි තමයි මේ සිටි එක ඇතුළත. ඉතින් සොෆියා ඒ කියන්නේ බුල්ගේරියා මේන් සිටි එකේ තියෙන ලොකුම පල්ලිය තමයි තියෙන්නේ. ඉතින් ඒක මාරම ලස්සනයි. උඩින් ඉඳන් බලද්දි මම ෆොටෝස් වලින් බලලා තියෙනවා මාරම ලස්සනයි උඩින් ඉඳන් බලද්දි. ඉතින් මාර ලස්සනයි. ඒක මාර විශාලයි ඒක. මාරම ලස්සන ගොඩනැගිල්ල. ඉතින් අපි බලමු තව ඉස්සරහට ගිහිල්ලා ලස්සන